මං අද කෑලි ගලවන්නේ ෆිලිප්ස් මල්ටිග්‍රූම් එකේ. මේකේ බැටරි එක චාර්ජ් එක අල්ලන්නේ නැහැ. ඒ බැටරි එක රිප්ලේස් කරන එක තමයි මම මේකෙදි කරන්නේ. මේක මේ උඩ කෑල්ල ගලවන්න ඕනේ ඉස්සෙල්ලම. මේකේ ඇතුලේ තියෙනවා පොඩි කට්ට දෙකක් තියෙනවා දෙපැත්තෙන්. ස්ක්‍රූ එකක් දාලා ඇතුළට ඒ කට්ට දෙක පන්නන්න ඕනේ. පන්නවට පස්සේ මේකේ ඇතුලේ මෝටරේ ඔය බැටරි එකයි එළියට ඇදලා ගන්න පුළුවන් අපිට. මෙන්න මෙතන තමයි අර කට්ට තියෙන්නේ. පේනවා ඇති. මේ කට්ටෙට තමයි ඒක වැටෙන්නේ. මේකේ ඩයෝඩ් එකකුත් තියෙනවා. මේ ස්විච් එක ගලවලා අයින් කරන්න ඕනේ මේකේ මේ කෑල්ල ගලවලා ගන්න නම්. මේක තමයි මේකේ මෝටර එක. මේ තියන්නේ මම දැන් මේකට දාන්න යන බැටරි එක 2500 මිලිඇම්පියර් අවර් බැටරි එකක් තමයි දාන්න හිතාගෙන ඉන්නේ. 1.2 වෝල්ට්. මේක දැන් තියෙන බැටරි එකත් ගලවුම මේක තියෙන්නෙත් ඩබල් A බැටරි එකක්. රිචාර්ජබල් බැටරි එකක් තියෙන්නේ. මේක වයර්ස් බොහොම පරිස්සමෙන් ගලව ගන්න ඕනි. මොකද ප්ලාස්ටික් එකට බවුත් එක හිටියොත් බවුත් එක ප්ලාස්ටික් එකේ ඒ කට්ට පිච්චෙන්න පුළුවන්. එතකොට ඒක හයි කරන්න ගියාම හරි අමාරු වෙනවා. බොහොම පරිස්සමෙන් තමයි මේ වයර්ස් ටික ගලව ගන්න ඕනේ. දැන් මෙතනින් තල්ලු කරත් හැකි අපිට බැටරි එක. එනකොට මේ ඩයෝඩ් එක තියෙන නිසා එතන ගන්න පොඩක් අමාරුයි. මේකේ තියෙන්නෙත් ඩබල් A බැටරි එකක්.
මම දැන් මේකට හයි කරනවා මේ බැටරි එක. මේක අපි පාස්සලා හයි කරමු. ඒකේ දිගට සමාන කෑල්ලක් කපාගෙන ඒක අරකට පාස්සන්න ඕනේ. නිකල් ප්ලේට්ස් දෙක හයි කරනකොට මේ ඒක හරියටම දෙපැත්තට එන්න තියෙන්න ඕනේ. නැත්නම් මේක හයි කරන්න ගියාම හරිම අමාරුයි. ඒකේ පොඩි වෙනසකුත් තියෙනවා මේ හයි කරනකොට තමයි ඒක තේරෙන්නේ. වයර්ස් ටික තිබ්බ විදිහටම හයි කරන්න ඕනේ. මොකද මේක නැත්තම් අපිට හයි කරන්න ගියාම හරිම අමාරුයි. ප්ලාස්ටික් කේසින් එකේ පැටලෙනවා. එතකොට ගලවනකොට මතක තියාගන්න ඕනේ ඒ තිබ්බ විදිහම හයි කරන්නත්.
මම මේ වීඩියෝ එක කරනකොට මගේ කැමරා එක පොඩ්ඩක් උඩට ගිහිල්ලා වැඩි වෙලා තියෙනවා. ඒක නිසා තමයි මේ සමහරක් වෙලාවට පොඩ්ඩක් මේක හරියට එන්නේ නැත්තේ. මේකෙදි දැන් හරියට මේක ඇතුළට දාන්න පුළුවන්. මේකේ ලොක් එක වැටෙනවා. ඒක තමයි මම බැලුවේ මේක හයි කරනකොට හරියටම හයි වෙන්න ඕන නිසා. කේසින් එක හරියට මේක ඇතුළට බහින්න නිසා තද වෙනවා. මේකෙන් දැන් අපිට තද කරලා කට් දාන්න පුළුවන්. ස්විච් එක හරියටම ඒකට සුදු පාට කෑල්ලට ලොක් එක වැටෙන්න ඕනි. ඒක බලලා ඒක ඇඩ්ජස්ට් කරලා තමයි මේ උඩ ස්විච් එක ඇතුළට තද කරන්න ඕනි. මේ විදිහට තමයි මම රිප්ලේස් කරපු අලුත් බැටරියත් එක්ක මේක සම්පූර්ණයෙන් හයි කරලා ඉවර කළේ.